එතකොට යුනිෆෝම් ඩිස්ට්‍රිබියුෂන් එක ඩිෆයින් කරලා තියෙන්නේ දැන් මේ යුනිෆෝම් ඩිස්ට්‍රිබියුෂන් එක ඕනනම් අපිට මේ අර අපේ කැටගරි වෙන් කරපු තැන තිබ්බනේ මේ discrete random variables යටතේ මොකද්ද continuous random variables යටතේ දෙකේදීම ඩිෆයින් කරලා මේ ඩිස්ට්‍රිබියුෂන් එක දාන්න පුළුවන් කියලා තිබ්බනේ මේ discrete random variables වලටයි continuous random variables වලටයි. ඒකට මෙතනදී අපි කතා කරන්නේ මේ continuous random variables යටතේදී කතා කරන්න තියෙන uniform distribution එක ගැන. ඒතකොට ඒකෙදි මේ uniform distribution එකේදී අර probability density function එක constant එකක් විදිහට තමයි තියෙන්නේ. එහෙම තමයි define කරලා තියෙන්නේ. කියන්නේ probability density function එක අපි යන්නොත් අපේ variable එක තමයි random variable එක තමයි x කියන්නේ probability density function එක යන්නොත් ඒක define කරලා තියෙන interval එක අපි ab කියලා ගත්තොත් එහෙම මෙන්න මේ විදිහට constant එකක් විදිහට තමයි fx කියන එක තියෙන්නේ. දැන් මේක මම යන්නේ මේ continuous random variables එකට variables වලට අදාළව. දැන් එහෙම නැතුව අපි හිතමු මේක මේ discrete random variables වලට මේක define කරලා තියෙනවනේ uniform distribution එක. ඒතර මෙතනදී ඒක ඇඳොත් එහෙම ඇඳෙන්න වෙන්නේ මෙන්න මෙහෙම. ඒත් මේ constant එකක් තමයි තියෙන්නේ function එක. ඒ වුණාට මේ විදිහට තමයි ඒක ඇඳෙන්න ඕනේ. මොකද මේ random variables අතර අපි count කරන්න පුළුවන් random variables. මොකද discrete random variables මෙතන එහෙම count කරන්නේ නැහැ. ඒ කියන්නේ ඒ variables දෙකක් අතර gap එකේ තව variables තියෙන්න පුළුවන්. මෙතන තියෙන්න පුළුවන් මේ දැන් උදාහරණයක් විදිහට මේ ධාතු කැටයක් උඩ දැම්මම අගයක් ලැබීම ගන්නකො. ඒතකොට මෙතන 1 ලැබීම 2 ලැබීම 3 ලැබීම 4 ලැබීම. මෙතන මේක මේ probability එක 6න් එකයි. අන්න ඒ වගේ කතාවක් තමයි මේ discrete random variables වලට මේක ඇඳුත් තියෙන්නේ. මෙතන තියෙන්නේ continuous random variables වල. ඒතකොට මෙතන function එක මේ fx කියන එකේ value එක කොහොමද හොයන්නේ? දැන් මම කිව්වා මේ probability density function එකේ මේ මෙන්න මේ යටවන ප්‍රස්ථාරයට යටවෙන වර්ගඵලයෙන් අපිට ලැබෙන්නේ total probability එක කියලා. ඒතකොට මේ සම්පූර්ණ function එක define කරලා තියෙන්නේ AB interval එක ඇතුළේනේ. ඒතකොට මේ සම්පූර්ණ වර්ගඵලය කොච්චරක් වෙන්න ඕනේද? මේ පාඩ කරපු වර්ගඵලයේ interval එක ඇතුලේ ප්‍රස්ථාරයේ x අක්ෂයයි යටවන වර්ගඵලය අනිවාර්යෙන් area එක එකට සමාන වෙන්න. එතකොට මේක ඍජුකෝණාශ්‍රයන්නේ. එතකොට මේ length එක b - a width එක තමයි function එක. මේකනේ fx කියන්නේ. එතන value එකනේ fx කියන්නේ. fx. ඒක සමාන 1 වෙන්න ඕනේ. ඒතර fx කියන එක 1 over b - a විදිහට තමයි define කරලා තියෙන්නේ. හරිද? එතකොට මේකේ function එක define කරලා තියෙන මේ විදිහට ඒක තව හරි විදිහට ලිව්වොත් එහෙම 1 over b - a තියෙන්නෝ මේ x තියෙන්නෝ මේක function එක මේ define කරලා තියෙන්නේ මේ interval එක ඇතුලේ විතරයි. අනිත් හැම වෙලාවෙදීම function එකේ බිඳුවයි. හරිද? එතකොට මේකෙදිත් අර මම කිව්වේ probability density function එක integrate කරොත් ඒ දීලා තියෙන interval එක ඇතුලේ උත්තරේ එක එනවා. ඒ කියන්නේ අනුකල a ඉඳන් b වෙනකම් fx dx සමාන 1යි. ඒකනේ ඇත්තට මෙතන පාවිච්චි කරේ. කෙලින්ම ඍජුකෝණාශ්‍රයක් හින්දා තමයි මේක එකපාර ලිව්වේ. නැත්තම් මේ සූත්‍රය දාලා අපිට කෙලින්ම fx කියන එක මොකක්ද කියලා හොයන්න පුළුවන්. හරිද? ඒ විදිහට තමයි probability density function එක fx කියන එක define කරලා තියෙන්නේ uniform distribution එකකට. එතන mean එක define කරන්නේ මේ විදිහට. දැන් mean එක define කරන්න විදි දෙකක් තියෙනවා. එකක් තමයි continuous discrete random variables වලටයි continuous random variables වලටයි. discrete random variables වලට mean එක define කරන sigma x times px කිය. continuous random variables මෙතන දාන්න ඕනේ i සමානයි 1 ඉඳලා n දක්වා. ඊළඟට continuous random variables වලට mean එක define කරන්නේ මේවා definitions හරි. අනුකල ඍණ අනන්ත ඉඳන් ධන අනන්තයට x fx dx මේ විදිහට තමයි mean එක define කරන්නේ මේ variable එක discrete ද random ද කියන එක අනුව.
දැන් මෙතන අපි කතා කරන්නේ මේ continuous random variables ගැනනේ. දැන් continuous random variables වලදී mean එක අපි මේකේ mean එක හොයාගන්න ඕන නම් අපි පාවිච්චි කරන්නේ අර දෙවෙනි මෙන්න මේක. මොකද continuous random variable එක. ඒතර ඒක පාවිච්චි කරලා අපිට පුළුවන් හොයන්න mean එක. දැන් මෙතන මේ ඉන්ටර්ගල් එක -infinity to infinity තිබ්බට මේකේ බලන්න fx කියන එක අපි define කරලා තියෙන්නේ ab කියන ඉන්ටර්වල් එක ඇතුලේ විතරයි. එතකොට කෙලින්ම a ඉඳන් b ට ෆන්ක්ෂන් එක මොකද්ද? මම මේක ලියන්නම x fx dx. ඒතර අනුකාල a ඉඳන් b ට x ෆන්ක්ෂන් එක එකයට b රිනේ කොන්ස්ටන්ට් එකනේ ෆන්ක්ෂන් එක dx. ඒතර කොන්ස්ටන්ට් එක එළියට ගන්න පුළුවන් x ව ඉන්ටර්ග්‍රේට් කරාම x වර්ගයේ වෙදීම 2යි. b ඉඳලා a වෙනකම්. ඒතර උඩ එනවා b වර්ගයේ ඍණ a වර්ගයේ a වර්ගයේ පදයක්. ඒතර b ඍණ a b ධන a කියලා ගැඩුව හැකි එක. දෙවරක් b ඍණ 1. b ඍණ a කැන්සල් වෙලා යනවා. මොකද අපි දන්නවා b අසමානයි a කියලා. නැත්නම් මේ බෙදන්න බෑනේ. ඔයාලා දන්නවනේ බිඳුව බෙදීම් බිඳුවක් આવොත් අර්ථ නොදක්කන වගයක් එනවනේ. ඒතර මේකේ අපි දන්නවා ඉන්ටර්වල් එක ගන්න. මේ ඒතර ඉන්ටර්වල් එකකින්ද b අසමානයි a. ඒකින්ද අපිට මේ කපන්න පුළුවන්. එතකොට a ධන b බෙදීම 2යි. ඒතර මීන් එක කෙලින් මෙතන a ධන b බෙදීම 2ක් එනවා. ඒතර වේරියන්ස් එක ඩිෆයින් කරන්නේ මෙන්න මේ විදිහට. දැන් ඔයාලට මේකම අහු වෙනවා ඉස්සරහට මේ මොමන්ට් ජෙනරේටිං ෆන්ක්ෂන් එක කතා කරද්දි මේව ඇත්තටම මේ ex කියන්නේ ex වර්ගය කියන්නේ මොමන්ට්ස්. මම ඒක එතනදී කියන්නම් මේ කොහොමද මේක සම්බන්ධ වෙන්නේ කියලා මොමන්ට්ස් එක්ක. අපිට ගොඩක් පාවිච්චි වෙන්නේ මීන් එකයි වේරියන්ස් එකටයි ඉක්වේෂන් විතරයි. ඒ කියන්නේ ඒ දේ මතක තියාගන්න. ඒතකොට වේරියන්ස් එක අපිට මේ ලියන්න පුළුවන් මේ විදිහට. මේ මෙතන තියෙන්නේ ex වර්ගය. කියන්නේ x වර්ගයේ මීන් එක. මෙතන තියෙන්නේ මීන් එකේ වර්ගය. හරිද? මේ දෙක එකම එකක් නෙමෙයි. මේ දෙක දෙකක්. එතකොට මේ x වල මීන් එක මේ විදිහට හෙව්වා වගේ x වර්ගයේ මීන් එක අපිට මේ විදිහට හොයන්න පුළුවන්. අනුකල a ඉඳන් b වෙනකන් x වෙනකොට x වර්ගය දාන්න. කියන්නේ සරලව කිව්වොත් අපිට මෙන්න මේ මෙහෙමයක් හොයන්න තියනවා කියලා හිතුවොත්. x වල r කියලා එකක් හොයන්න තියනවා කිව්වොත් කරන්න තියෙන්නේ මේ කේස් එකේ හැටියට නම් a ඉඳන් b ට x වල r කියන එකයි fx කියන එකයි මෙන්න මේ ඉන්ටර්ගල් එක හොයන එක තමයි තියෙන්නේ කරන්නේ. මේකේ තේරුම තමයි rth මොමන්ට් එක කියන එක තමයි මේකේ තේරුම. මම ඒක ඒ කොටසට ආවම පැහැදිලි කරන්නම්. මෙතන මේ මම ජෙනරල් ලිව්වේ මේක rth මොමන්ට් එකට අදාළව. දැන් මෙතන ඩිෆයින් කරලා තියෙන්නේ වේරියන්ස් x කියන එක මේ විදිහට. එතකොට මෙන්න මේ කෑල්ල අපි හොයාගන්න ඕනේ අතින්. මේක තාම හොයලා නැහැ. ඒකයි මම මෙන්න මෙතන මේ විදිහට ලිව්වේ. ex කියන එක නම් කලින් හොයාගෙන තියෙන්නේ. ඒකට ඒ වැලියු එක ආදේශ කරන්න පුළුවන් a ධන b බෙදීම 2 කියලා. ඒකේ වර්ගයක් අඩු කරන්න තියෙන්නේ. හරිද? එතකොට මෙතන I a b x වර්ගයේ ෆන්ක්ෂන් එකේ එකයට b ඍණ a dx. මම මේක මේ විදිහටම තියාගන්නවා. නිකන් අනුකලනයක් නැදින් එකයට b ඍණ a x ගණයේ බෙදීම 3ක් කියන්නේ. එතකොට ඒක සීමාව ආදේශ කරාම b ගණයේ ඍණ a ගණයේ බෙදීම 3. එතකොට මේක ඔයාලට පුළුවන් සාධක වෙන් කරලා සුළු කරලා එහෙම ගන්න. මොකද b ඍණ a එකක් උඩින් කැපෙනවනේ. ගණිත ප්‍රකාශනයක සාධක වෙන් කරාම එතකොට b වර්ගය ධන ab ධන a වර්ගය බෙදීම 3ක් ඍණ a වර්ගය ධන 2යි ab ධන b වර්ගය බෙදීම 4ක් එන්නේ. එතකොට මේක සුළු කරාම ඔයාලට a වර්ගය ඍණ 2යි ab ධන b වර්ගය බෙදීම 12ක් පොදු මේ හරයක් විදිහට අරගෙන සුළු කරනවා. එතකොට a ඍණ b ගේ සම්පූර්ණ වර්ගය බෙදීම 12. වේරියන්ස් එක කියන්නේ a ඍණ b ගේ සම්පූර්ණ වර්ගය බෙදීම 12. හරි යුනිෆෝම් ඩිස්ට්‍රිබියුෂන් එකට අදාළව ඔය ටික කොහොමයි වෙන්නේ?